ඉතින් මම මීට ටික දවසකට කලින් ගෙනාව මෙන්න මේ M1 MacBook Air එකේ රිවිව් එකක්. ඉතින් මේ වීඩියෝ එකට කමෙන්ට් කරලා සහ මට මැසේජ් කරලා ගොඩක් කට්ටිය මේ M1 MacBook Air ගැන ප්‍රශ්න අහලා තිබ්බා. ඉතින් හැම ප්‍රශ්නයකටම උත්තර සහ මම මේක පාවිච්චි කරපු කාලය ඇතුළත මේක මොන විදිහටද මට මේක perform කරනවා බලා ගන්න හම්බුනේ සහ මේකේ issues මොනවා හරි තියෙනවද මේ හැම දෙයක් ගැනම අද මේ M1 MacBook Air ගැන කතා කරන වීඩියෝ එකේ මම කවර් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් වැඩි කතා නැතුව අපි පටන් ගමු අද එපිසෝඩ් එක. ඉතින් ගොඩක් කට්ටිය අහලා තිබ්බ මගෙන් මේ Mac වලට crack softwares වගේ දේවල් install කරන්න පුළුවන්ද ඊට අමතරව තමයි daily පාවිච්චි කරන applications හරියට web browsers Microsoft Office package එක මේ වගේ packages ඇත්තටම අපිට මේ Mac එකත් එක්ක පාවිච්චි කරන්න පුළුවන්ද ඊට අමතරව මේ Mac එකත් එක්ක අපි පාවිච්චි කරන Adobe softwares optimized මේ softwares අපිට පාවිච්චි කරන්න පුළුවන්ද Mac OS එකත් එක්ක ඒ වගේම තමයි මේ M1 chip එකත් එක්ක මොනවා හරි software සම්බන්ධ issue එකක් තියෙනවා සහ මේ M1 Mac එකේ කොහොමද thermal වැඩ කරන නිසා මේක overheat වෙනවා කියන කතාවක් තියෙනවා. ඒක ඇත්තද? මේ වගේ ගොඩක් ප්‍රශ්න අහලා තිබ්බා. ඉතින් ඊට අමතරව ගොඩක් කට්ටිය අහලා තිබ්බ ප්‍රශ්නයක් තමයි මේ price range එකේ ගොඩක් හොඳ gaming laptops තියෙනවා, gaming notebooks තියෙනවා. ඉතින් Mac එක විශේෂ වෙන්නේ ඇයි මේ gaming notebooks මේ thin and light notebook එක Mac එක විශේෂ වෙන්නේ ඇයි මේ වගේ ප්‍රශ්න ගොඩක් අහලා තිබ්බා. ඉතින් අද වීඩියෝ එකේදී මේ හැම ප්‍රශ්නයක්ම cover කරන්න බලාපොරොත්තු වෙනවා. හරියට අපි පළවෙනියට පටන් ගමු අන්තිම ප්‍රශ්නේ ඉඳලා. ඉතින් අහලා තිබ්බ ප්‍රශ්න තමයි ගොඩක්ම මේ price range එකේ තියෙනවා ගොඩක් හොඳ gaming devices, ගොඩක් හොඳ thermal අතින් perform කරන ගොඩක් හොඳ gaming devices තියෙනවා. ඉතින් ඒ devices එක්ක මේ Mac එකයි විශේෂ වෙන්නේ කියලා. ඉතින් පෙතදී මම පළවෙනිට බලපු දෙයක් තමයි මේ price range එකේ තියෙන gaming notebook විදිහට අපි බලාගෙන පුළුවන් Asus ROG G15 කියන laptop එක. මේ price range එකේ තියෙන ගොඩක් හොඳ gaming laptop එකක්. ඉතින් ඊට අමතරව තවත් gaming laptops තියෙනවා Dell, HP, Acer, MSI වගේ gaming laptops තියෙනවා. ඉතින් කොහොමද ප්‍රධාන gaming laptops තමයි මම මේකත් එක්ක compare කරලා බලුවොත් Asus ROG G15 එක සහ ඉතින් ඒකම තවත් laptop එකක් compare කරලා බලුවොත් මේ price range එකේ තමයි Asus ZenBook 14 dual screen එන එක. ඉතින් ඒකත් එක්ක මට Windows laptop එකේ මේ MacBook එකේ බලා ගන්න පුළුවන් වුණා ප්‍රධාන වෙනස්කම් කිහිපයක්. ඉතින් එකක් තමයි මම ප්‍රධාන වශයෙන් බලුවා මේකේ තියෙන battery life එක. ඉතින් battery life එක අතින් ගත්තොත් M1 chip එකත් එක්ක මේ ගොඩක් efficiency chip එකක්. ඉතින් මේ chip එකේ battery life එක ඇත්තටම ගොඩක් වැඩි. ඉතින් මම මේ lap එක පාවිච්චි කරා එක charge එකකින් මම හිතන්නේ දැනට මම දවස් 3ක් විතර පාවිච්චි කරා. ඉතින් තාමත් මේ lap එක වැඩ කරන්නේ මම charge කරපු එකපාරේ. ඉතින් ඒකත් එක්ක මම zoom call කිහිපයකටත් හිටියා. ඊට අමතරව මම video editing වගේ දේවලුත් මේකෙන් පොඩක් ගොඩක්ම light weight video editing කිහිපයක් මම මේකෙන් කරලා බලුවා screen record වගේකුත් එක්ක. ඉතින් තාමත් මේකේ battery life එක මට බලා ගන්න පුළුවන්. ඉතින් ඒක ගොඩක් හොඳ benefit එකක් මේ M1 MacBook Air සහ මේ M1 MacBook series එකේම තියෙන battery life එක ගොඩක් ඉතුරුයි. ඉතින් ඊට පස්සේ බලු දෙයක් තමයි මේ price range එකේ තියෙන අනිත් laptops එකේ එන performance. ඉතින් මේකේදී අපිට බලා ගන්න පුළුවන් M1 chip එක. ඉතින් මම මගේ MacBook Air review එකේදී මම ගොඩක් කතා කරා මේ M1 chip එක ගැන. ඉතින් එහෙනම් M1 chip එක ගැන වැඩිපුර මේ වීඩියෝ එකේ කතා කරන්න idea එකක් නැහැ. ඉතින් M1 chip එක ගැන වෙනම වීඩියෝ එකක් කරන්න ඕන නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එකේ පහළ තියෙන comment section එකේ එකක් comment කරන්න. මම M1 chip එක ගැන ගොඩක් ලොකු විස්තරයක් එහෙම නැත්නම් ඉස්සරහට වීඩියෝ එකකින් මම කරන්න. ඉතින් මේ M1 chip එකේ තියෙනවා 8 core CPU එකක්. ඉතින් මේ price range එකේ තියෙන අනිත් laptops වල අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ බොහෝ වෙලාවට Intel i5 එහෙම නැත්නම් Intel i7 වගේ processor. ඉතින් මේ දෙකම අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ 11 gen වලින්. ඉතින් 11 gen i5 එකේ සහ 11 gen i7 එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ core 4ක් තියෙන processor එකක්. ඉතින් ඊට වඩා මේකේ core 8ක් තියෙන එක මම හිතනවා මේකේ performance අතින් ගොඩක් improve වෙලා තියෙනවා කියලා. ඉතින් performance අතින් ඒ දේ සහ මේකේ screen එක තවත් එකක් තමයි. ඉතින් Windows laptop වල මේ price range එකේ කිසිම laptop එකක නැති තරම් ගොඩක් හොඳ high quality retina display එකක් මම මේකේ තියෙනවා. ඉතින් මේකේ display ගැනත් මම ගොඩක් වැඩි විස්තර මම මගේ review video එකේදී කරා. ඉතින් ඒ video එකේ link එක මම පළවෙනි description එකේ දාලා තියෙනවා. ඔයාලා ඒක බැලුවේ නැත්නම් ඒ video එකත් බලන්න. ඉතින් මම පළවෙනිට Windows laptop එකත් එක්ක ප්‍රධාන වශයෙන් compare කරේ මේ දේවල් ටික තමයි. ඉතින් ඒක තමයි මේ price range එකේ තියෙන gaming notebooks, ultra thin notebooks මේ දේවල්ත් එක්ක MacBook එක වෙනස් වෙන්නේ ප්‍රධාන වශයෙන් මේ දේවල් එක සහ MacBook එකේ build quality එකත් ගොඩක්ම වැඩි. අර laptops වලට වැඩිය ගොඩක් හොඳ aluminium finish එකක් තියෙනවා. ඉතින් ඒකත් එක්ක අපි යමු ඊළඟට ගොඩක් කට්ටිය අහලා තියෙන ප්‍රශ්න. සමහරවිට මේ ප්‍රශ්න දැනටමත් ඔයාලටත් ඇති. ඒ ප්‍රශ්නේ තමයි crack softwares Mac වලට install කරන්න පුළුවන්ද කියන එක. ඉතින් ඇත්තටම crack softwares කිසිම ප්‍රශ්න නැතුව Mac එකට install කරන්න පුළුවන්. හැබැයි මේ M1 chip එකත් එක්ක මෙතනදී පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මොකද මේ M1 chip එකේ මම කලින් මේ M1 chip එකේ තියෙන processor architecture ගැන පොඩි explain එකක් කරා. ඉතින් ඉතින් මම ඒක ආයෙ කරන්න යන්නේ නැහැ. ඉතින් ඒකත් එක්ක මේ M1 chip වල crack සහිත pre-activated කරපු software එකක් අපි install කරොත් එතනදී මේ
software එක දවස් 6ක් හෝ දවස් 12ක් අතර කාල සීමාවක run කරලා automatically trial එකක් විදියට ඒක start වෙන්න ගන්නවා. ඒ කියන්නේ crack එක වැඩ කරන එක නවතිනවා. ඉතින් එහෙම issue එකක් තියෙනවා කියලා ගොඩක් කට්ටිය කිව්වා මේ M1 MacBook එකේ මම තාම මේක test කරේ නෑ. ඉතින් වැඩි කාලයක් යන්න කලින් අපි පාවිච්චි කරන Adobe software සහ අනිත් softwares වලට crack එකක් එයි මේ වෙන software updates එක්ක. ඉතින් මේ M1 chip එක වල තාම වැඩි කාලයක් නැති නිසා සාමත් අපිට crack බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. නමුත් Mac users ලා ගොඩක් ඉන්න නිසා ඉක්මනට crack software සහ අපේ පාවිච්චි කරන softwares ඔක්කොම optimize වෙයි කියලා අපිට කියනවා. දැනටම 95%කට වැඩි applications මේකට optimize වෙලා තියෙන නිසා කිසිම ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ ගොඩක් කට්ටිය අහලා තිබ්බේ අපි daily පාවිච්චි කරන applications හරියට Microsoft Office package එක, ඊට අමතරව web browsers, Spotify මේ වගේ services M1 MacBook එකට install කරන්න පුළුවන්ද කියලා. ඉතින් ඇත්තටම Microsoft Office package එක මේ හැම දෙයක්ම Mac OS එකටත් තියෙනවා. M1 chip එකට මේ දේවල් සමහර applications වල පාවිච්චි කරන දේවල් optimize වෙලා නැති වෙන්න පුළුවන්. ඉතින් optimize වෙලා නැති වුණත් Apple සමාගමෙන් ඒකට පොඩි solution එකක් ලබා දුන්නා. ඒකට කියනවා Apple සමාගමෙන් හඳුන්වන දුන්න Rosetta 2 කියලා translation platform එකක්. ඉතින් මේ platform එකේ සරලවම කරන්නේ M1 chip එකට optimize වුණ නැති applications තියෙනවා නම් ඒ applications අපිට download කරගන්න පුළුවන් පාර්ට්න Intel version එකේ, Intel Mac version එකෙන් download කරගෙන අපිට M1 උඩ මේ Rosetta 2 කියන emulation එක උඩ run කරන්න පුළුවන්. එහෙම emulation එක උඩ run කරනවා කියලා කිසිම අපිට හිතා ගන්නත් බෑ. මොකද ඒ තරමට මේකේ වැඩ කරද්දි හරිම ස්මූත් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. ඉතින් කොහොමද දැනටමත් මේකේ applications ගොඩක් optimize වෙලා තියෙනවා. මම මේකට ගොඩක් applications install කරලා බැලුවා. ඉතින් applications ගොඩක්ම optimize වෙලා තියෙනවා. මේකේ ඇත්තටම මේකේ performance සහ මේකේ සාමාන්‍ය use එකේදී වැඩ කරද්දිත් මේක ගොඩක්ම smooth විදිහට වැඩ කරනවා. applications අතින් බලද්දිත් මට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් මේ දේවල් තමයි software wise ගණිතී ගොඩක් කට්ටිය අහලා තිබ්බ ප්‍රශ්න. ඉතින් මම හිතනවා ඒ ටික දැන් finish වෙන්න ඇති කියලා. ඉතින් ඊට පස්සේ අපි යමු laptop එකේ ගොඩක් කට්ටිය අහලා තිබ්බ ප්‍රශ්න මේ වගේ දේවල් ගැන. ඉතින් ගොඩක් කට්ටිය අහලා තිබ්බ දෙයක් තමයි මේ MacBook එකේ M1 chip එකත් එක්ක heating issues එනවාද කියලා. මොකද මේ MacBook Air කියන්නේ fanless device එකක්. මේ කිසිම විදිහකින් අපිට cooling fan එකක් බලා ගන්න හම් වෙන්නේ නැහැ. ඉතින් ගොඩක් කට්ටිය මේක අහුව ගමන් පුදුමයි මොකද cooling fan එක නැතුව කොහොමද laptop එක වැඩ කරන්නේ කියලා. ඉතින් ඒක තමයි මේ M1 chip එකේ තියෙන magic එක. ඉතින් මම මගේ review video එකේදී කිව්වා මේ M1 chip එක කියන්නේ ARM architecture හදපු chip එකක් කියලා. ඉතින් මේ ARM architecture එකට හදපු chips වල තියෙන එකේ වාසියක් තමයි මේ වැඩි ගොඩක්ම heat වෙනවා අඩුයි සහ power usage එක අඩුයි. ඉතින් මේ නිසා මේ chips ගොඩක් වෙලාවට heat වෙනවා අඩුයි. ඉතින් ඒ නිසා මේක cool කරන්න කිසිම විදිහකින් fan එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් සහ මේක cool වෙන්න ඇත්තටම මේකේ cooling system එකක් තියෙනවා. ඉතින් අතන fan එකක්ම අවශ්‍ය වෙන්නේ නැහැ laptop එක cool කරන්න. මෙතනින් ඔයාලට මම දැන් screen එකේ මේක cool වෙන විදිහේ diagram එකක් පෙන්වන්න. ඉතින් මෙතන තියෙන්නේ ගොඩක් ලොකු heat sink එකක් පාවිච්චි කරලා Apple සමාගමෙන් කරලා තියෙන මේ M1 chip එකේ heat එක මේ ලොකු heat sink එක හරහා යවලා මේ screen එකේ යට තියෙන මේ holes වලින් මේ වාතයට මේ heat එක උදාහරණයක්. ඉතින් සරලව මේ හරිම සරල cooling system එක පාවිච්චි කරලා මේ MacBook Air එක cool කරන්න පුළුවන්. මොකද මේකට fan එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. මේ M1 chip එක කියන්නේ ගොඩක් efficiency process එකක් නිසා. ඉතින් මම මේක පාවිච්චි කරලා බැලුවා. මම මේ ගොඩක් ලොකු rendering වගේ දේවල් කරලා බැලුවා. 4K video editing වගේ දේවල් මම කරලා බැලුවා. ඉතින් ඒකත් එක්ක මේක heat වෙන එක මට ගොඩක් ලොකු ප්‍රශ්නයක් වුණේ නැහැ. සාමාන්‍ය laptop එකක් heat වෙනවා වගේම ඒ වගේ temperature rate එකක් තමයි ගියේ. ඉතින් මම තව laptop තව machines කීපයක compare කරලා බලද්දි මේකේ heat එක තරමක් දුරට අඩුයි අනිත් ඒවාට සාපේක්ෂව බැලුවොත්. ඉතින් ඒක ගොඩක් හොඳයි කියලා හිතනවා මම මේකේ cooling solutions ගොඩක් හොඳයි. ඉතින් ඒකත් එක්ක මේ M1 chip එකේ performance ගැන කතා කරමු. මොකද මම මේක පාවිච්චි කරපු කාලෙදී මම ගොඩක් මේකේ performance අතින් improvement ගොඩක් දැක්කා. ඉතින් මීට කලින් ආපු 2020 MacBook Air සහ 2019 MacBook Air එකේ අපිට බලන්න පුළුවන් Intel chips. ඒ Intel chips තියෙද්දි මේ MacBook Air perform කරනවට වැඩිය ගොඩක් හොඳ සහ ගොඩක් පවර්ෆුල් විදිහට මේ M1 MacBook Air එක perform කරනවා. ඉතින් මෙතනදී මම Davinchi Resolve කියන software එක පාවිච්චි කරලා ගොඩක් හොඳට color alerts වගේ දේවල් apply කරලා color gradings කරලා ඊට අමතරව මේකේ text animations සහ පොඩි effects ගොඩක් දේවල් add කළා. මම මේකේ 4K file එකක් සම්පූර්ණයෙන්ම edit කරලා බලුවා. විනාඩි 8ක විතර file එකක්. කිසිම ප්‍රශ්නයක් උනේ නැහැ. මොකද මම මේ timeline එක මේකේ play කරා. මම කියන්නේ මම සම්පූර්ණ effects හැම එකක්ම add කරලා 4K quality එකේම timeline එකම play කරා. කිසිම විදිහකින් එක frame එකක්වත් drop වෙන්නේ නැතුව timeline එක හරිම smooth වැඩ කරනවා. මට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් ඒකට ප්‍රධානම දේ තමයි මේ M1 chip එකේ තියෙන hardware encoding. ඉතින් මේ දේවල් ගොඩක් powerful නිසා M1 chip එකට ගොඩක් high res raw footages උනත් කිසිම ප්‍රශ්නයක් නැතුව handle කරන්න පුළුවන්. ඉතින් මේ M1 chip එක තවමත් Adobe Premiere Pro වලට fully optimize වෙලා නැහැ. මේකදී Davinchi Resolve සහ Final Cut කියන video editors දෙකට සම්පූර්ණයෙන් optimize වෙලා තියෙනවා. නමුත් අපිට Premiere Pro වලදී beta එකක් බලා ගන්න පුළුවන් මේකට optimize වෙච්ච. කොහොමවත් තව මාසයක් යන්න කලින් මේ Adobe applications එකේ තියෙන ගොඩක් softwares මේ සඳහා optimize වෙනවා. ඉතින් optimize වුණාට පස්සේ අපිට ගොඩක් හොඳ performance එකක් මේ M1 එකෙන් බලා ගන්න පුළුවන්. ඒක මට ගොඩක්ම හිතුනේ මේ Davinchi Resolve software එකකින් මේක perform කරනවා දැක්කම මට ඇත්තටම හිතා ගන්න බෑ.
ඉතින් මම මීට කලින් මම වීඩියෝ එඩිට් කරන කම්පියුටර් එකෙන් Ryzen 5 6 core processor එකක් එක්ක GTX 1060 6GB graphic card එකක් තියෙනවා. ඉතින් එහෙම විදිහේ graphic card එකක් තිබිලා මම ගොඩක් වෙලාවට 4K ෆයිල් එක මේ විදිහට කැමරා එකෙන් output එකක් ගත්තට පස්සේ ඒ output එකට මම color lights apply කරලා ඒ වගේ දේවල් කරලා ගත්තට පස්සේ ඒකේ playback එකේ අඩුම තරමේ frames කිහිපයක් හරි drop වෙනවා. නමුත් මේ M1 එකේදී අපිට කිසිම විදිහකින් frame drop වෙන්නේ නැතුව බලා ගන්න පුළුවන්. ඉතින් ඒකේ M1 chip එකේ තියෙන ගොඩක් හොඳ වාසියක්. ඉතින් කොහොම වුණත් අපි අනිත් කට්ටිය අහලා තිබ්බ තවත් ප්‍රශ්න කිහිපයක් ගැන කතා කරමු. ඉතින් තව කිහිප දෙනෙක් අහලා තිබ්බ ප්‍රශ්නයක් තමයි මෙන්න මේ Apple logo එක ගැන. ඉතින් ගොඩක් කට්ටිය ෆිල්ම්ස් වල එහෙම දැකලා තිබ්බා කිව්වා මේ glowing Apple logo එකක් MacBooks වල තියෙනවා. ඇයි මේ MacBook එකේ glowing Apple logo එක නැත්තේ කියලා. ඉතින් මට මේ ගොඩක් කට්ටිය මැසේජ් කළා තහ ප්‍රශ්නයක්. ඉතින් මේ glowing Apple logo එක ආවේ මට මතකයි 2012 MacBook එකේදී සහ ඒ වගේ MacBooks වල තමයි ගොඩක් පරණ MacBooks වල තමයි මේ glowing Apple logo එක ආවේ 2015 ඉඳලා 2015 MacBook එකේ ඉඳලා මේ glowing Apple logo එක Apple remove කරා. ඉතින් මේකට හේතු ප්‍රධාන හේතු කිහිපයක් තිබ්බා. ඉතින් මේ glowing Apple logo එක මේ screen එකට මෙයාලා යෙදුවොත් මේ screen එකේ thickness එක රැක ගන්න Apple වලට බැරි වෙනවා. ඉතින් මේකට LED lights add කරාට පස්සේ මේ Apple logo එක glow වෙන්න මේකේ thickness එක ගොඩක්ම වැඩි කරන්න වෙනවා. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන latest model එකේ thickness එක ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. හරියම thin and light විදිහට තමයි මේකේ screen එක මෙයාලා design කරලා තියෙන්නේ. ඉතින් මේ විදිහට glowing Apple logo එක අලුත් models වලට ඇතුළත් කරේ නැත්තේ මෙන්න මේ හේතුව හින්දා සහ තවත් හේතුවක් තිබ්බා. මේකේ thickness එක ගොඩක් අඩු කරලා Apple logo එක glowing විදිහට හැදුවොත් මේකේ මේ screen එකේ තියෙන true tone technology එකට ඒක ප්‍රශ්නයක් වෙනවා. ඉතින් ඒ නිසා තමයි Apple මේ glowing Apple logo එක එයාලගේ මේ අලුත් ඩිසයින් එකේදී එයාලා රිමූව් කරේ. ඉතින් මේක තවත් කට්ටිය අහපු ප්‍රශ්නය තමයි මේක. ඉතින් ඊට පස්සේ ගොඩක් කට්ටිය අහලා තියෙනවා මේකේ යන්න ඕන ඔපරේටින් සිස්ටම් එක මොකද්ද? මේ ඔපරේටින් සිස්ටම් එක ඇත්තටම පාවිච්චි කරන්න ලේසිද කියලා. ඉතින් මේකේ යන්න ඕන ඔපරේටින් සිස්ටම් එක මම සරලවම කිව්වොත් දැනට මේක ඉන්ස්ටෝල් කරලා තියෙන macOS Big Sur කියන version එක Windows වල වගේ නෙමෙයි Apple ලගේ හැම අවුරුද්දකම ගොඩක් ලොකු major software update එකක් හැම දවසකම වෙනවා. ඒ කියන්නේ හැම අවුරුද්දකම වගේ අලුත් අප්ඩේට් එකක් අපිට macOS වලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ අවුරුද්දේ දැනට මම මේ වීඩියෝ රෙකෝඩ් කරන වෙලාවෙදී macOS Monterey කියන අලුත්ම version එක රිලීස් වෙලා තියෙනවා. නමුත් ඒක beta version එකක් තාම developer version එක. ඉතින් ඒක තාම required කරලා නැහැ normal user කෙනෙක්ගේ laptop එකකට install කරන්න. ඉතින් කොහොම වුණත් අපිට කැමරා install කරන්න බලන්න පුළුවන්. කොහොමද මම මේක දැනට install කරලා තියෙන macOS Big Sur කියන version එක. ඉතින් Big Sur කියන version එක තමයි M1 MacBook එකක් ඔයාලා buy කරද්දී ඔයාලා ලැබෙන්නේ macOS Big Sur කියන version එක. ඉතින් ඔයාලට කැමති නම් ඒක software update එක check කරලා ඔයාලට අලුත් දැන් තියෙන අලුත්ම macOS එකට ඒක upgrade කරගන්න පුළුවන්. ඉතින් macOS එක ගැන සම්පූර්ණයෙන්ම කතා කරනවා නම් මේකේ ගොඩක් දේවල් වෙනස් ඇත්තටම. ඉතින් macOS සහ Windows ගැන මම වෙනම වීඩියෝ එකකින් වෙනම එපිසෝඩ් එකක් කරන්නම්. මොකද මේ M1 MacBook Air එකේ සහ අනිත් MacBooks වල තියෙන macOS එක Windows වලට වඩා සම්පූර්ණයෙන් වෙනස්. මොකද මම සරල උදාහරණයක් කිව්වොත් ඔයාලා දැනටමත් දන්නවා macOS එකේ dock එකක් තියෙනවා. ඊට අමතරව macOS එකේ menu bar එකක් තියෙනවා. ඊට අමතරව macOS එකේ Windows වල file explorer එකක් තියෙන මේකේ Apple Find මෙතනදී අපිට ගොඩක් වෙලාවට ගන්න පුළුවන් වෙන්නේ original license products. හරියට Apple App Store එක through තමයි අපිට ගොඩක් වෙලාවට apps ගන්න පුළුවන් වෙන්නේ. ඊට අමතරව මේකේ inbuilt apps කීපයක් අපිට බලා ගන්න පුළුවන් video editing, audio editing වගේ දේවල් වලට. macOS ගැන අපිට අත්‍තරම වෙනම වීඩියෝ එකකින් කතා කරොත් හොඳයි කියලා හිතනවා මම මේ වීඩියෝ දික් කරන්නේ නැතුව. මොකද macOS ගැන කතා කරන ගොඩක් දේවල් තියෙනවා Windows එක compare කරලා අපිට කතා කරන්න පුළුවන්. ඉතින් ඔයාලා Apple M1 chip එක සහ මේ macOS එක ගැන වීඩියෝ එකක් ඕනේ නම් මේ වීඩියෝ පල්ලෙහා comment section එකේ comment කරන්න. එහෙම නැත්නම් මම community post එකක් දාලා තියෙනවා. ඒකෙදි මම දාන filters වලට ඔයාලා කැමති topic එකට අනිවාර්යෙන් vote කරන්න. ඉතින් එහෙනම් මම හිතනවා ගොඩක් කට්ටිය ප්‍රශ්න වලට මම හරියට උත්තර දෙන්න ඇති කියලා සහ ගොඩක් කට්ටියගේ ප්‍රශ්න මේ විදිහට විසඳෙන්න ඇති. ඉතින් ඒකත් එක්ක ඔයාලා තවත් මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් මම ඉස්සරහා වීඩියෝස් වලදී ප්‍රශ්න ගැන කතා කරන්න ඔයාලට අහන්න දෙන හැම ප්‍රශ්නයක් මේ වීඩියෝ පල්ලෙන් කමෙන්ට් කරන්න. එතකොට මම ඔයාලට ඒ ප්‍රශ්නත් එකතු කරලාම ඊළඟට මම හදන වීඩියෝ එක කවර් කරලා ඒ ප්‍රශ්න හැම එකම කවර් කරලා ඒ වීඩියෝ එක හදන්න. එහෙනම් MacBook Air ගැන අපි කතා කරන්න තියෙන මේ දේවල් ටික තමයි. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.